සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා අස්වසුම ප්‍රතිලාභී ඔයාලා හැම දෙනෙක්ටම සක්කරයා YouTube නාලිකාවට. ඉතින් ඔන්න ඔයාලට පේන ඇති අද දිනේ තමා 2026 ජූලි මාසේ 12 වෙනිදා. ඉතින් මම ඔයාලව කලින් දැනුවත් කරා මෙන්න මේ විදිහට අස්වසුම ජූලි මාසයේ මුදල් සිස්ටම් එකට මුදල් වැටෙන දිනය සම්බන්ධයෙන්. ඉතින් ඔන්න හරිම තොරතුරු හරිම වෙලාවට අපි ඔයාලට දැනුවත් කරා. මම දන්නවා සක්කරයා YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න, Facebook පිටුවත් එක්ක එකතු වෙන්නේ මෙන්න මේ හරිම අස්වසුම ප්‍රතිලාභීන් කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති අපි මාස ගානක අවුරුදු ගානක ඉඳලා අස්වසුම හරිම තොරතුරු අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ අස්වසුම හරිම තොරතුරු ඔයාලට මිස් වෙන්න පුළුවන් අපේ චැනල් එකත් එක්ක එකතු වෙලා හිටියේ නැත්තම්, ඒ කියන්නේ මග හැරෙන්න පුළුවන්. ඉතින් ඒ හින්දා ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මෙන්න මේ වීඩියෝ එකක් ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බලන අතරතුරේ මෙන්න මෙතන පේනවා ඇති ඔයාලට සබ්ස්ක්‍රයිබ් කියලා බටන් එකක් තියෙනවා. මෙන්න මේ සබ්ස්ක්‍රයිබ් කියන බටන් එක ටච් කරන්න. ඊට පස්සේ ආයෙමත් මෙන්න මෙතනින් බෙල් අයිකන් එකක් එයි. ඒක ටච් කරලා මෙන්න මෙතන ඕල් කියන එක ටච් කරලා හිටියොත් තමයි අපි දාන අස්වසුම වීඩියෝ ඉතා ඉක්මනින් ඔයාලට බලා ගැනීමේ හැකියාවක් තියෙන්නේ. ඉතින් ඔන්න පළවෙනි අදියරේ සහ දෙවන අදියරේ සියලුම ප්‍රතිලාභීන්ට මෙන්න මේ වෙනකොටත් සිස්ටම් එකට මුදල් වැටලා ඉවරයි. ඉතින් ඔයාලව මම බැංකු ගිණුම් වලින් වැටෙන දිනය, බැංකු ගිණුම් වලට වැටෙන දිනය සම්බන්ධයෙන් දැනුවත් කරන්නම්. ඉතින් ඔන්න සිස්ටම් එකේ මුදල් අප්ඩේට් වෙලා තියෙන්නේ. කාගේ හරි මුදල් අප්ඩේට් වෙලා නැත්තම් අනිවාර්යයෙන්ම පල්ලෙහාන් කමෙන්ට් කරගෙන යන්න ඔයාගේ නමයි ඔයා ඉන්න ප්‍රදේශයයි. ඉතින් අනිවාර්යයෙන්ම ID number එක ගහලා බලන්න Google එකට ගිහිල්ලා www.welfare.lk website එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් චෙක් කරගන්න මුදල් වැටලාද කියලා. ඉතින් අනිවාර්යයෙන්ම බැංකු ගිණුම් වලට වැටුණ ගමන් ඔයාලව වීඩියෝ එකකින් දැනුවත් කරන්නම්. සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙලා ඉන්න මේ වීඩියෝ එක පුළුවන් තරම් ඔයාලගේ යාළුවන්ට ෂෙයා කරන්න. එහෙනම් ඉතින් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයගොල්ලන්ට සුබම සුබ දවසක්.